චුට්ටක් කතා කරන්න පුළුවන්ද? පුළුවන්. අර කොහොමද? හොඳින් ඉන්නවා. දැන් දවස කොහොමද ඔයාගේ? දා පොඩ්ඩක් කොළඹ ඇවිදින්න යන්න. මං චූටි ප්‍රශ්නයක් අහනවා උත්තරයක් දෙන්න පුළුවන්ද? පුළුවන්. ඔයාට රන් හා බැඳුණු පරණ මතකයක් තියෙනවද? ඒ පරණ මතකෙ මොකද්ද? ඔව්, පොඩි කාලේ අම්මා මට රත්රන් බඩු අරන් දීපු ඒවා එහෙම මතක තියෙනවා. එහෙම තමයි ඉතින් අම්මලා දූවරුන්ට නේ ඉතින් රත්රන් බඩු ආසයිනේ කොහොමදත් කියලා දාන්න. එතකොට ඔයා දන්නවද කොළඹ පෙටාවල තියෙනවා, ඩුබායි වලත් තියෙනවා. මේක හරි ප්‍රසිද්ධයි. ඕන කෙනෙක් නම කිව්වොත් දන්නවා ඒකේ රත්රන් බඩු ෂොප් එකක්. ඒකේ නම දන්නවද? මම නම් එහෙම හරියටම දන්නේ නෑ. මොකද්ද නම? ඒකේ නම තමයි සරිඩා ජුවලර්ස්. ඔයා ඇවිල්ලා අරන් බලන්න අනිවාර්යයෙන්ම ගන්න ඒකෙන්. මොකද පියෝර් ගෝල්ඩ් හොඳම ගෝල්ඩ් තියෙන්නේ සරිඩා එකෙන් තමයි. අපි පොඩ්ඩක් බලමු ඒක ෆලෝ කරන් ඔයා ඉන්නේ කියලා. සරිඩා ජුවලර්ස් කිව්වම ඉතින් කවුරුත් දන්නවා. අපි බලමු. එයා ෆලෝ කරන් ඉන්නේ. එයා අපි ෆලෝ කරන් ඉන්නේ. ඉතින් තියෙන වෙලාවක එන්නම්කෝ ආයේ ඔයාලා බලන්න. හරි, අනිවාර්යෙන්ම එන්න. රත්තරන් ලොවේ ප්‍රමුඛයා නම් සරිඩා ජුවලර්ස් තමයි.